ඔන්න ඉතින් අදත් අපි යන්නේ අපේ ගෙවත්තේදී අපට හමු වෙන තවත් පුංචි යාළුවෙක්ව අඳුරගන්න. ඔව්, මේ තමයි ෆැලන්ටා ෆැලන්තා කියන විද්‍යාත්මක කුලයට අයිති වෙන කොමන් ලෙපඩ් කැටපිලර් නැත්නම් පොදු දිවි දලඹුවා කියන දලඹු විශේෂය. මෙයා මෙහෙම පාඩුවේ හිටියට ටිකක් දඩබ්බරයි. මොකද මෙයාගේ ඇඟේ තියෙන බූව අපේ ඇඟේ ගෑවුනොත් අපට ආසාත්මිකතා ඇති කරනවා. ඒ වගේමයි මේගොල්ලෝ අභිජනන කටයුතු සඳහා ලොවි උගුරැස්ස වගේ ශාකවලට ගොඩක් ප්‍රිය කරනවා. ඒ නිසා ගොවි බිම්වලදී මෙයාව උගුරැස්ස මාරයා කියලා හඳුන්වන්නත් ගොවියෝ කටයුතු කරනවා. කොහොම වුණත් මෙයාගේ ජීවන චක්‍රයේ අවසාන අදිරිය තමයි රසවත්. මොකද මෙයා තමයි අවසානයේදී මහදිවි පුල්ලියා කියන ලස්සන සමනලය වෙලා ඉගිලිලා යන්නේ. සමනලයෙකුගේ ආයු කාලය මාස 3ක් විතර වෙද්දි ඒකෙනුත් සති 2ත් 5ත් අතර කාලේ දලඹුවෙක් විදිහට තමන්ගේ අනාගතය වෙනුවෙන් කැප කරන හැටි හරිම අපූරුයි නේද?